सक्सेस स्टोरी। आयुबोवान एत पवुर समाज व्यवसाय के अंगे जाय बीम सक्सेस स्टोरी प्रगति खतावा तेक उन्नापी नवतत् उबत समग संबंध वेनो पुरा मास हयाक्तिस्से श्रीलंका वे दसत विधी पैतिरी सिटी समाज व्यवसाय के अन ओब इदिरियत गिनाला में एतुर्न इदिरियत गिनाला उंगे वाटिना समाज व्यापार अधास इदिरिपात करला उन्ने दिनागत समाज आयोजने अन्वल प्रगतिय प्रतिपालय पेन्नन वेडसटहनाई में तरंगकारी समाज व्यापारिक अधास रुपियाल मिलियन तिहकट आसन्न आयोजनयाक एत्पावरेन आयोजन लबूवांट मुकद उने पौरे प्रगति कथा एट पौर सक्सेस स्टोरी। ओ प्रगति कथा प्रगति ये कथा मेक डाई अभी प्रगति ये की लकियां ने मुकद मेक निरंतर इन मसिदु वेमिन पावती न क्रियावलियाक मेके अवसान यक ताम अभी दाखिन न बह ये अवसान ये तमाय अभी टोना में रटे समाज व्यवसाय क्षेत्र बिहेवन दवस दाकि अनेक तमें आप अवसान इलाके वेडसटहा वेदगत कमयाय मेक हुदु कलात्मक हो हिमत्यम रसविंदने फमनक इदिरीपत्कर वेडसटहाक ने मेके तीनों आयता विशाल वेदगत जाति का अरमुनक अन्न ए अरमुन वेनुवेन तमाय श्रीलंका समाज व्यवसाय के अंगे केंद्रयात लंका इंपैक्ट इन्वेस्टिंग नेटवर्क श्रीलंका वे समाज आयोजक के अंगे जालयात स्वाधीन रूपवाहिनी सेवयात मे तुनगोल्लो एकतु वेला एत पौर समाज व्यवसाय के अंगे जाय बीम ओबहमोट गिना इदि मं कैमती मे वेडसटहने फलमुवेन्म पटन गन्न लीन आयतने सभापतितुमा मगे मित्रया चंदुला बेविक्रम महात्म्यागेन चंदुला अपि गिये साथिये कथा करा मे समाज आयोजने तीन वेदगत्कम एतकोट मे समाज आयोजने अवश्य वेन्ने ऐयि माँ कैमती धनगण मेतन मे प्रेक्षकयांगे सह विशेषेम मेतनट अपिट आयदुम करपु दहस गणनक समाज इमत्त व्यवसायकयांगे तिबुन गटलुवक तमाई अपहदिलितावयक तमाई मेक कोहमद मे स्वयं रकियावकिन वगे मेक वेनस वेन्ने कोहमद अन्न एकत एक्क पोड्डक नवतत समाज आयोजने वेदगत्कम अपि प्रेक्षकयांट मतक करमु ओय रंद अत्तटम अपि समाज मूलदिकवागे समाज व्यवसायक्यं भीकिरीम तमय अपे प्रधानम एल्लेस बलापुरत्व समाज व्यवसायक्यं तुलिन तमय यम किसी आर्थिक परिवर्तनयक आर्थिक विप्लवयक अतिकरण पुलवां हकी अवस्थावेन्नी तनदी समाज आयोजने कियन्नी अलुत्म अदहासक अपि रटट इदुपत् करपु ए समाज दैन आयोजने कियनक सामान्यं प्रचलित वचनयक सामान्य व्यापारिक मेक दुकान आयोजन नम समाज आयोजन मेतन विनस्वे अनीत आयोजन वा वेदगतक मे समाज आयोजक अवील समाज व्यवसाय व्यापारिक उदसा पमन कोंगे आयोजन इद्रपत्मी इतने योगे बलापुर समाज व्यवसायक समाज आयोजक बलापुर दिव बलापुर दिव प्रति लाभ ये समाज व्यवसाय व्यापार तुलिन समाज विन हम किसी प्रति लाभे समाज देवन ये व्यापार दिड़ गिनाम संधा लभन साधारण लाभ प्रति लाभे एक इतकोट मे स्वयं रखिया अद कटे स्वयं रखिया करो नमूत मेक स्वयं रखिया वालीट गिहिल स्थिरसार इदिरियट गिनियांड पुलवांग विशेषम स्वयं रखियावलिन तीयन प्रधान आर्थिक बलपैम इतम सुलु अपिट अवश्य समाज व्यापार तुलिंग समाज व्यवसाय तुलिंग यम किसी प्रबल आर्थिक बलपैम ये वगेम परिसर बलपैम अतिक्रम ये बलपैम अतिक्रम हेकियावक्तियन स्थिरता व्यापार व्यापार स्वर्ण किया विन सत्य
व्यापारिक दर्शन अतीन व्यापारी यम किसी व्यापारी गिनिया यम किसी एल्ले अतीन समाज व्यवसाय स्वर्ण कियाट आवश्यक दिन आदाय लागे मे क्रियावल्य नमो समाज व्यवसाय ईट पद लघु दर्शन अतीन लघु बलापुर अतीन लघु एल्ले अतीन अरे प्रश्न विसंदीवे हो आरम हो प्रश्न विसंद गम आर्थिक क्रियावली आर्थिक क्रियावली होंगे व्यापार यम किसी डोनेशन है ग्रांट की नये नमे नमकू तमो इतनी आयोजन की प्रतिलाभ्य लागन ओहूट आयोजक प्रतिलाभ लागन कटोक इतनी तमें समाज आयोजन की अने मुलदेम मेक न्याय मुद्दे मे ग्रांट अने समाजे अपे मे मे समाज लंका प्रबल धनवत कपयुमत्न धनवत ओंगे पौद्गलिक धने ओंगे पौद्गलिक धने ऐति मे आयोजन सहरपत्कान मेन मे दे बलापुर समाज समाज वगकीम समाजेट विन प्रतिलाभे आर्थिक प्रतिलाभे मंगिता ने पहदिली बट मेहम की मंगिता ने मेक तवत् पहदिली वे समाज व्यवसाय के पुलवांग स्वयं रखिया सीय गणना दहस गणना कैति कर अन्न ए आर मुनि ओहो ऐ वैडकर्ण ओहो ऐ समाज व्यवसाय के खैटियट अपना हंदूर नान पुलवा अन्न ए वगे समाज व्यवसाय के समाज व्यवसाय के अन्ना आवा मुत हेम आप एक समाज व्यवसाय के अविल आप मनोवाद क्यूवे किए अभी मतक कर गम बला जयंत वट मतक देखिए जयंत बाल सिंह आतुरु गिरिया बलापुर वनसा दवशाख पिसेदी अतिवन गटलुअट मुहनदी हि मट्टमट वगाकर ये सन्धा उणंदवदन पिरीश्वत अलविकिरी मे हेमोटम मेणि कुड़ा पलया लबादी मे पलविनी औवृद तुले सीट पणहकृत मे शाक विनाश मे पले तत्व ये वगे मैं मेवनि शाक पिसरे हिटे वोत् पिसर प्रश्नवली जलविला इक्मट ඒ පරිසරයට විශාල සම විශාල වැඩ කොටසක් කරන්න පුළුවන්. දැන් තමයි අපි ටික කතා කරාම පොඩි යෝජනාවක් තියෙනවා ඔබතුමාට දෙන්න. අපි මූලික වශයෙන් මූලික අධිර වශයෙන් ඔබතුමාට ලක්ෂ දෙකමාරක ආයෝජනයක් කරන්න කැමතියි. ඒකට මම හිතන්නේ අපිට ඒ 125 කොහොමත් අවශ්‍ය වෙනවා. ඊට අමතරව රොමානීගේ मगिता व्यापारे मे पिलीबदे लीसिंग पासुका दिनकोट अभी अभी अदासन गणह हिटवान्न हेम लीसिंग मे कंत्रेकट इधिंग एकाणु अभी गैहन गाना कवश्याय मे अवृद्धट इधिंग एक मे उबतुमागे नैसर्गी पावच जयंत बाल सिंह लबागत आयोजन मुदल रुपया दिलक्ष पनास दहसाय जयंत गे ए पहलतवान बलन मेयत्तुगिया गमन तभी बालम सह वनांतर विनाशेट विषयां पिलुराक्लबादेनट येनु अपि तीर्णे कला वनपेलवर्ग कुडा वनपेलवर्ग रगेन एवा विशाल प्रमाणेट लघु कल्ला वनवगा व्यापृति सन्धा लबादेन
ඔබට පේනව නේද මේ අත් පවුරට ඇවිල්ලා ඒ ඉදිරිපත් කිරීම කරලා ආයෝජන අවස්ථාවක් ලබා ගත්ත පමණින් ඒ ක්‍රියාවලිය නවතින්නේ නැහැ ඊට පිටිපස්සේ තියෙනවා තව දිග ක්‍රියාවලියක් ඒක ඉතා දීර්ඝ කාලයක් යන ක්‍රියාවලියක් රොමානි ද සිල්වා මහත්මයා ඇලයන්ස් ෆයිනෑන්ස් ආයතනයේ නියෝජනය කරමින් ඔබතුමා විශේෂයෙන්ම මේ අදහසට ගෙනාව අමුතු විදිහේ ආයෝජනයක් මේක අපි අපි මේ නූතන ලෝකයේ දකින දෙයක් විශේෂයෙන්ම විශාල ආයතන මෙවැනි ක්‍රියේටිව් විදිහට වෙනස් විදිහට මේ සමාජ ව්‍යවසායකයන් එක්ක ගනුදෙනු කරන ඔවුන්ගේ ව්‍යාපාර දියුණු කර ගැනීම සඳහා විවිධ විදිහට ඔවුන් සමග එකතු වෙනවා අන්න ඒක ගැනත් යම්කිසි හැඳින්වීමක් කරමින් අපිට කියන්න මේ ජයන්තගේ පළතාවන්න බලන්න ගිය ගමන සහ එහිදී ඔබතුමා මොනවද පරීක්ෂා කරේ ඔව් එරන්ද අපි මේ ජයන්තගේ ප්‍රොජෙක්ට් එක දැක්කා ඉස්සෙල්ලාම මේ අතෝර ප්‍රෝග්‍රෑම් එකේ ගොඩක් සතුටු වුණා ඒක බලන්න මොකද මේ පළ හිටෝනා ගස් හිටෝනා ගොඩක් ලංකාවේ සමාගම් ඉන්ඩිවිජුවල්ස්ලා හිටෝනා ඒත් ගොඩක් දුරට මේ පැල වැඩිකල් පවතින්නේ නැහැ. මොකද පැල ඉතාමත් කුඩා පැල. දැන් ජාන්තගේ සංකල්පය තමයි මාස 3-4කට වඩා ලොකු පැල හිටෝලා පංගුවක් අවුරුදු 1 අවුරුදු 2 එච්චර ලොකු පැල හිටෝලා ඒ වගේ පැල පවත්වීමට සම්භාවිතාවය ගොඩක් වැඩි. ඉතින් ඉදිරියට මේ වගේ නර්සරි එකක් ජුණු කිරීමට අපිට හිතුණා මේක රටට ලොකු බෙනිෆිට් එකක් ඇති වෙනවායි කියලා මේ මේ වගේ ප්‍රොජෙක්ට් එකකට ආයෝජනයක් කරන එක. ඉතින් ඒ අරමුණත් එක්ක තමයි අපි ආයෝජනය කරේ. ඊට පස්සේ අපි ගිහිල්ලා බැලුවා ජයන්තගේ තවාන ඒක හරි ලස්සනට කරලා තියෙනවා. අපි ගිය සුමාන ගිහිල්ලා බැලුවේ ඉදිරියට අපේ සමාගමත් සමාජීය ප්‍රතිලාභ ආර්ථික ප්‍රතිලාභ හා පාරිසරික ප්‍රතිලාභ අරමුණ හැටියට ඉදිරියට ගෙන යන ව්‍යාපාරයක්. ඉතින් මේ තුනම එකතු කරලා අපි මේ ඩිසිෂන් එකක් ගත්තා. අපි හැම ලීස් එකකටම පැල අඩුගානේ 50ක් ගස් හිටවන්න. ඉතින් මේකෙන් මුළු පරිසරයටම ලොකු බෙනිෆිට් එකක් එනවා කියලා අපිට හිතෙනවා. සහය අර වාහනේ නිකුත් වෙන කාබන් ඩයොක්සයිඩ් අවශෝෂණය කර ගැනීම සඳහා ඒ ගස් ටික ඔෆ්සෙට් කරන්න. දැන් මේ අනිද්දා ලෝක පරිසරය දිනය මම හරි සතුටුයි කියන්න මේ මේ පස්වෙනිදා අපි මුළු ලංකාවෙම ඉස්කෝල 991ක් එකඟ කරලා මේ ළමයින් 375,000ක් සමන්විත වෙන වනරෝපණ වැඩපිළිවෙලක් පටන් ගන්නවා. මම හිතන්නේ ලංකාවේ පළවෙනි සැරේට මේක කරන්නේ. ඉතින් ජයන්ත වගේ ව්‍යවසායකයන් සමාජයේ ව්‍යවසායකයන් මේ වගේ ප්‍රෝග්‍රෑම් එකකට ඇතුළත් කරන එක මම හිතන්නේ ඉතාමත් වැදගත්. බොහොම හොඳයි. මම හිතන්නේ බලාගෙන ඉන්න ඔබට දැන් තේරෙනවා සාමාන්‍ය පැලතවානකින් මේ ජයන්තගේ පැලතවාන වෙනස් වෙන්නේ කොහොමද කියලා මම හිතන්නේ ඔබට පැහැදිලි ඇති. ඌට තියෙනවා ඒ අලංකාරය සඳහා ගෙවතු අලංකාරය සඳහා වවන පැලවලට එහා ගිහිල්ලා වනරෝපණය කියන අරමුණට යන්න. ඉතින් ඒක තමයි සමාජ ව්‍යවසායකයෙක්ගේ අවශ්‍ය කරන්නේ. එහෙම නේද රෝමානි මහත්මයා? At Paura Success Story. ඔව්. මේ විරාමයට කලින් අපි කතා කර කර හිටියේ ජයන්ත මහත්මයාගේ සමාජ ව්‍යාපාරය ගැන. නිර්මාල් ද සිල්වා මහත්මයා ඔබතුමා මේ ජයන්තගේ ව්‍යාපාරයේ සමාජ ව්‍යාපාරයේ ආයෝජනය කරා. මේක බලපු ගොඩක් ප්‍රේක්ෂකයෝ විශේෂයෙන්ම සමාජ මාධ්‍යවල එහෙම අපිට කරපු එක චෝදනාවක් තමයි මේ සුළු මුදලකට ලක්ෂ 2කට 3කට 4කට විතර 125ක 30ක විතර කොටස් ප්‍රතිශතයක් ලබා ගන්න යයි ඒක අසාධාරණයි නේද වගේ අදහස් අපේ සමාජ මාධ්‍යවල ගොඩක් අය අහලා තිබුණා. මම හිතන්නේ බලාගෙන ඉන්න ඔබටත්
සැකේ ඇති වෙන්නේ නැති. නිර්මාල් මහත්මයා ඇයි ආයෝජකෙක් එවැනි කොටස් ප්‍රතිශතයක් බලාපොරොත්තු වෙන්නේ? ආයිබන් සුබ සන්දේයක් එරන්ද මං හිතන්නේ ඒක එක දෘෂ්ටි කෝණයකින් බලනකොට තරමක් සාධාරණ නිගමනයක් වෙන්න පුළුවන් ප්‍රේක්ෂකයන්ට. හැබැයි අපි ආයෝජකයෙක්ගේ පැත්තෙන් බැලුවොත් එම ඕනෑම ආයෝජනයක් විශේෂයෙන් සමාජ ආයෝජනයකට අපි බලන්නේ මූලිකවම සමාජීය බලපෑම මොකද්ද ඒකේ තිරසාර බලපෑමක් තියනවද කියන එක. එතකොට ඒ වගේ අදහසකට ඕනම ආයෝජකයෙක් මුලින්ම බලන්න ඕනේ මෙතන කොතරම් සාධාරණ කොටස් ප්‍රමාණයක් තියනවද කියලා ඒ ආයෝජකයාට උනන්දුවෙන් කැපවීමෙන් ඒ ව්‍යාපාරය ගොඩගන්න. මොකද මෙතන විනිවිදභාවයක් තියෙන්න ඕනේ සමාජීය ව්‍යවසායකයයි ආයෝජකයයි අතර. දුර ගමනක් යන්න. ඒතකොට දුර ගමනක් යනවා නම් ගොඩාක් කැපවීම කරන්න වෙනවා. දැන් සමහරලාට ඔය සමාජ මාධ්‍ය ශාලාවල තීරුම් ගත්ත නැති කාරණයක් මම දකින විදිහට මේක මේ ණයක් නෙමෙයි චන්දුල මහත්තයා කිව්වා වගේ. එතකොට දැන් මේකේ ලාභ වගේම පාඩුවක් වුණොතොත් අර වැඩි කොටස් ප්‍රමාණයක් තියෙද්දී ආයෝජකයාගේ පාඩුවත් වැඩි. හැබැයි දැන් ඕනම ව්‍යාපාරයක සමාජීය ව්‍යාපාරවලත් ඔක තියෙනවා. එක්තරා කාල පරිච්ඡේදයකදී ආයෝජකයාට ඒ ආයෝජනය පිටත් විය හැකියි. අපි කියන එකට එක්සිට් එකක් තියෙනවා කියලා. එක්සිට් ස්ට්‍රැටජියක් තියෙනවා කියලා. එතකොට ව්‍යවසායකයාට ඒකේ ඒ කොටස් ප්‍රමාණයත් වැඩිපුර ගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා ඒ ආයෝජකයාගේ. ඉතින් මං හිතන්නේ ඒක ඒ සිද්ධාන්තයේ තරමක් දුරට අපේ ප්‍රේක්ෂකයන්ටත් ඒක වැටිලා තිබෙන නැති ගතියක් අපිට පෙවුණා. හැබැයි දැන් අපි ආයෝජකයන් හැටියට සමාජීය ව්‍යවසායකයන් අපි පුරුදු පුහුණු කරනවා ඒක මුලින්ම ඒ සිද්ධාන්තය දැනගන්න. ඒක හරි වටින දෙයක්. මේක කරන්නේ අපි පළවෙනි වතාවටනේ නිර්මාල් මහත්තයා නේද චන්දුල? පළවෙනි වතාවට මේ රටේ මෙහිම වැඩසටහනක් කරන්නේ මේ සමාජ ආයෝජනය ගැන මේ විදියට ව්‍යවසායකත්වය ගැන කතා කරන්නේ මේසා විදියට කතා කරන්නේ පළවෙනි වතාවට. ඒක නිසා මේක අපි හැමෝටම අලුත් අත්දැකීමක්. අද ඇත්තු තුන් දෙනෙක්ට අමතරව තවත් ඇතෙක් තමයි ඉතින්. තවත් අමුත්තෙක් අපිට එකතු වෙලා ඉන්නවා. අශ්වින් හෙම්මාතගම මහත්මයා. මං හිතන්නේ නම කියු සැනින් ඔබට මතක් වෙනවා ඇති. ඉතා ප්‍රසිද්ධ ආර්ථික විද්‍යා විශ්ලේෂකෙක්, මාධ්‍යවේදියෙක්, නිරන්තරයෙන් පුවත්පත්වලට ඉතා හරවත් ආර්ථික විද්‍යා සහ ව්‍යාපාර කළමනාකරණය පිළිබඳව ලිපි ලියන එකත් මහත්මයෙක්. මේ මහත්මයාගේ විශේෂත්වය තමයි මේ ඇත් පෞර හැමදාම බලන නරඹන ප්‍රේක්ෂකයෙකුතුමා. ඉතින් අපි හිතුවා අශ්වින් මහත්මයාවත් අද මේ ඇත් පෞර ප්‍රගතියේ කතාවට එකතු කරගන්න. මොකද අපිට අවශ්‍යයි මේක මේ නරඹන්නන් හැටියට විශේෂයෙන්ම බුද්ධිමත් නරඹන්නන් හැටියට ඇත් පෞර දකින්නේ කොහොමද? අශ්වින් මහත්මයා, මේ අපි මේ දැන් කතා කරපු කරුණුත් එක්ක ඔබතුමා කොහොමද ප්‍රේක්ෂකයෙක් හැටියට සහ ආර්ථික විශ්ලේෂකයෙක් හැටියට ඇත් පෞර දකින්නේ? ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාටම. මම හිතනවා රටේ මේ වෙලාවේ බොහෝ දෙනා ආර්ථික අපහසුකම් තියෙනවා කියනවා, එහෙම නැත්නම් විරකියාවක් තියෙනවා කියනවා. ඒ වගේ පසුතලයක ඉන්න වෙලාවක සෝ උත්සාහයෙන් රටට සමාජයට යමක් කළ හැකි, තමුන්ට හැකි පමණින් යමක් අලුතින් කළ හැකි තත්ත්වයක් ඇති කරන්න තමයි මේ ඇත්පවුරෙන් යොමු කෙරෙන්නේ. ඇත්පවුර මේ චන්දුල මහත්තයා කිව්වා වගේ මේක අර ස්වයන් රැකියාවකින් ඔබට ගියපු තත්ත්වයක් තියෙන්නේ. ඇත්පවුරෙන් කෙරෙන්නේ එතනයි. ඊට අමතරව දේශීය ආර්ථිකයට මම හිතනවා විශාල රුකුලක් සපයනවා ඇත්පවුර වගේ වැඩසටහන්. අපි දැකලා තියෙනවා විදේශ රටවල්වල තියෙනවා ෂාක් ටැංක්, එහෙම නැත්නම් ඩ්‍රැගන් ඩෙන්, ඒ වගේ විශේෂ වැඩසටහන්. හැබැයි ලංකාවේ මේ ප්‍රථම වතාවට මම හිතනවා ITN වගේ නාලිකාවක මේ වගේ දෙයක් ඉදිරිපත් කිරීම සුවිශේෂී තත්ත්වයක්. මොකද රේටින් පස්සේ යන නාලිකා තියෙද්දි. ඉතින් අපි කතා කරන්න ගියොත් අදාළ මාතෘකාවට මෙතනදී ආර්ථිකයට විශාල විප්ලවයක් ඇති කළ හැකි තත්ත්වයක් තමයි මෙතනදී ඇත්පවුරින් කෙරෙන්නේ. පුංචි උදාහරණයකට මේ නිර්මල් මහත්තයා කියපු විදිහට මේ ණය මුදලක් ආධාරයක් නොවේ. ඇතරම විශාල ආයෝජනයක්, විශාල වගකීමක් අවදානමක් ගන්නවා. හැබැයි එතකොට ඒ වගේ දෙයක් ආයෝජකයා අරගෙන ව්‍යවසායකයෙකුත් ලං කරගෙන දෙන්නම් මේ ගමනක් යන්නේ රටට අවශ්‍ය මේ වගේ දේවල්. දැන් ගිය අවුරුද්දේ අපි බැලුවොත් 2017 මහා බැංකු වාර්තාව ගත්තොත් මම මගේ මතකයේ හරිනම් 59,760ක් බිහි වෙලා තියෙනවා ව්‍යවසායකයෝ කුඩා ප්‍රමාණයේ. ඔව්.
දෙදස් දාහත වසරට දැ එතකොට මේ වගේ වැඩසටහන් තව තව එන්න එන්න තව මේ ප්‍රමාණය වැඩි වෙනවා. ඒ 59,000 ගාන ඇතුළේ ඉන්නවා ඇත් පවුරට ආපු සමාජ ව්‍යවසායකයෝ අනිවාර්යෙන්ම. අන්න ඒ වගේ තව සමාජ ව්‍යවසායකෙක් ඇත් පවුරට ඇවිල්ලා ඉදිරිපත් කරපු සමාජ ව්‍යාපාරය දැන් අපි බලමු. මේ ආසිරි. ආසිරි තිල්හාන් ගල්කිස්ස. මගේ නිෂ්පාදනය තමයි නව නිර්මාණයක්. ඒක eco friendly pest repellent table mat එකක්. මේකේ විශේෂත්වය තමයි මේකේ ඇත්තම විශේෂත්ව තුනක් තියෙනවා. එකක් මේ මැට් එක සම්පූර්ණයෙන් හදන්නේ දැන්ට ලෝකේ ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙන පරිසරයට ප්‍රශ්නයක් වෙලා තියෙන ඉවත දාන CDs වලින්. දැන් ඔබින් අපේ ආයෝජනයක් හැටියට ඉල්ලන්නේ මිලියන 23ක් මිලියන 2.3ක් නේ. ඔව්. ඒක මොනවාටද යොදවන්න බලාපොරොත්තු වෙන්නේ? ඇත්තම මේක ප්‍රොඩක්ෂන් එක කරන්න තමයි තනි කරම මේකේ ඉලෙක්ට්‍රොනික පාර්ට්ස් පර්චේස් කරන්නයි ඇඩ්වර්ටයිසින් වලටයි. Because you're already doing so well in your business. Why are you looking at diluting the business? අපි ඔයාට සලකා බලනවා ලක්ෂ 10ක මූලික ආයෝජනයක්. හැබැයි අපි 4 දිනක් ආයෝජනය කරනවා නම් අපිට 16ක් අවශ්‍ය වෙනවා. මම ඒකට මටත් ඇත්තටම ඕකේ ඕකේ. ආසිරි දිල්හාන් ලබාගත් ආයෝජන මුදල රුපියල් 10 ලක්ෂයක්. ආසිරි දිල්හාන් ද සිල්වා තරුණ නව නිර්මාණකරුවෙක් පමණක් නොවේ සමාජ ව්‍යවසායකයෙක්. සමාජයේ දැවෙන ප්‍රශ්නයක් විසඳන්න තාක්ෂණික විසඳුමක් ඉදිරිපත් කරපු සමාජ ව්‍යවසායකයෙක්. ඒ ආසිරිගේ ව්‍යාපාරය බලන්න අපේ ඇත්තු ගිය ගමන දැන් බලමු. පාර්ට්නර් දිනේෂ් මෙයා තමයි ඒකේ ඔක්කොම මාකටින් පැත්ත හැන්ඩල් කරන්නේ. ඉතින් ඒ ටික අපි දැන්ට කරලා ඉවරයි. ඒ වගේම ප්‍රොඩක්ට් එකත් ෆයිනල් ප්‍රොඩක්ට් එකක් විදියට තියෙනවා. දැන් ඉස්සරහට ප්‍රොඩක්ෂන් එක කරලා මාකට් කරන්න තමයි තියෙන්නේ. අපි ප්ලෑන් කරලා තිබිච්ච විදිහට මේ සුපර් මාකට්ස් වලට මේ ප්‍රොඩක්ට් එක ගෙනියන්න අවශ්‍යතාවයක් තිබ්බා. ආසිරි එදා කරපු පිච් එකෙන් ඇත්තටම ඇත්තුත් සමග සම්බන්ධ වීම ඒක ඉතාමත් පහසු වෙනවා. මොකද අපිට ඩිරෙක්ට්ලි අපිට ඒගොල්ලන්ග තියෙන කනෙක්ෂන්ස් ගොඩක් තියෙනවා. ඒවත් එක්ක සුපර් මාකට්ස් වලට අපිට අප්‍රෝච් කරන්න පහසු වෙනවා. ආඩම්බරයි නේද අපේ රටේ දක්ෂ තරුණෙක් ඔහුගේ හැකියාවන් මේ ආයෝජනයත් එක්ක ඉත දුර ගමනක් යන්න පුළුවන්. චන්දුල මහත්මයා, ආසිරිගේ මේ ආයෝජනය සිදු කිරීමේදී මං හිතන්නේ සමාජ සුබලපෑම මොකද්ද කියන එක මං හිතන්නේ පොඩ්ඩක් කතා කරන්නත් ඕන. එතනදී අර සිද්ධ වෙන්නේ CD වගේ පරිසරයට අහිතකර දෙයක් රීසයිකලින් නෙමෙයි, රීයූසින්, රීපර්පසින් වගේ දෙයක්. අන්න ඒ ගැනත් පොඩ්ඩක් කතා කරමින් මේ ආසිරිගේ ආයෝජනය ගැන ප්‍රේක්ෂකයන් දැනුවත් කරන්න. ඔව්, ආසිරි ඇත්තටම ඉතාම දක්ෂ නිර්මාණ ශිල්පියෙක්.
ඔහු ඉතාමත්ම වැදගත් නිර්මාණ ඉදිරිපත් කළා තියෙනවා ඔහුට මං හිතන්නේ නිර්මාණකරුවන් ධර්ම නව නිර්මාණ ඉදිරිපත් කළා තියෙනවා උන්ගේ උට සහතිකත් ලැබිලා තියෙනවා විශේෂයෙන්ම ආශ්‍රී අපි මේ ඇත් පවුරට පැමිණියේ ආයෝජනය පමණක් බලාපොරොත්තු වෙන්නේ නෙමෙයි ඔහුට අවශ්‍ය වුණා ඔහුගේ ව්‍යාපාරය සාර්ථක මට්ටමට සමාජයට බලපාන මට්ටමට ගෙන යන්න එතනදී ඔහුට අවශ්‍ය වුණා මේ ඔහුගේ නිර්මාණය වෙළඳපොළට ගෙන යන්න වෙළඳපොළට ගෙනීම ඒ තුලින් සමාජ බලපෑමක් ඇති කරන්න විශේෂයෙන්ම අර ඔබතුමා කිව්වා වගේම අර CD ඒකෙන් යම්කිසි සමාජ මේ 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 පරිසරට අහිමියක් වෙනවා ඔව් නමුත් ඒ දේ යම්කිසි ප්‍රතිලාභයක් වෙන විදිහට ඔහු නිර්මාණය කළා තියෙනවා විශේෂයෙන්ම ඒ ඒ කටයුත්තට එතනදී ඒ තුලින් යම්කිසි සමාජයට ද්විත්ව ප්‍රතිලාභයක් ලබා දීමේ කටයුත්ත තමයි මේ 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 එතනදී ආජුකයන් සදීප පැද්දි සිටියා මේක ඉතාමත් වැදගත් භාණ්ඩයක් එතනදී ඔහුට අවශ්‍ය වුණා ආජුනට අමතරව ගිහිල්ලා මේ අපේ ඇතුන්ගේ දැනුමත් කලමනාකාරී දැනුම වෙළඳපොළේ වෙන මට්ටමකට ගිනීමේ දැනුමත් ලබා ගන්න මම ආසිරිත් සමග හුඟක් සාකච්ඡා තිබ්බා මේ අපේ විසිටින්ගෙන් අපේ මේකෙන් පස්සේ හුඟක් සාකච්ඡා තිබ්බා ඒ වගේම ඔහු කියා සිටිය විශේෂයෙන්ම ඔහුට අවශ්‍යයි අපේ සහයෝගය මේක මුළු රට තුලම වෙළඳපොළ හරහා ගෙනියන්න විශේෂයෙන්ම සුව මාකට් හරහා ඒකට ඔහු අපේ දායකත්වය බලාපොරොත්තු වුණා ඒ ආයෝජනයට අමතරව ඒ වගේම ඔහු බලාපොරොත්තු වුණා මේ ආයෝජනය කොටස් වලින් ලබා ගන්න ලබාගෙන විශේෂයෙන්ම ඔහුට අවශ්‍ය වුණා මේ ආයෝජනය දැන් අතර මෙතනදී අපි හුඟක් සාකච්ඡා තිබ්බොත් සමග මෙතනදී ලොකු ව්‍යාපාරයක හැරියට ගෙනියන්න නම් අපි අර නිර්මාල් මහත්තයා කිව්වා වගේ මෙතනදී යම්කිසි අපි ගන්න කොටසක් ඔහු දවන ව්‍යාපාරයේ ඔහු දාන කොටසත් අතර යම්කිසි හොඳ සංකල්පයක් සිදු වෙන්න ඕන සමබරතාවයක් සිදු වෙන ඔහුගේ කොමිට්මන්ට් එක ඉතින් ඔහු කැප වෙලා තින්නේ ඔහුගේ විශේෂයෙන්ම ඔහුගේ පාර්ට්නර් ඔහුගේ සහයෝගය ඔහුගේ ව්‍යාපාර සම්බන්ධලා පහ ඇට් පවුර සක්සස් ස්ටෝරි හොඳයි මා කැමති නැවතත් අශ්වින් හෙම්මාතගම මහත්මයාගෙන් මේ ආර්ථික විද්‍යාව පිළිබඳ විශ්ලේෂකයෙක් හැටියට ඔබතුමාගෙන් අහන්න මේ ඇත්පෞර හරහා ඇත්පෞරට මේ සමාජ ව්‍යවසායකයන් හරහා සමාජයට සිදුවෙන බලපෑම් අපි කියන්නේ සුබලපෑම කියලා ඉම්පැක්ට් එක ප්‍රේක්ෂකයෙක් හැටියටත් ආර්ථික විශ්ලේෂකයෙක් හැටියටත් ඔබතුමා දකින්නේ කොහොමද අපි මෙහෙම හිතමුකෝ දැන් අර කලින් අපි වැඩසටහනේ බලපු අර රුක්‍රෝපණ ව්‍යාපෘතිය පළතවාන පුංචි උදාහරණයකට ගත්තොත් දැන් මේ මහත්තයා හදලා පුංචි ප්‍රශ්නයක් තමයි එතනද අපි දකින්නේ පැලේ කුඩා කාලෙදි මිය යනවා එතකොට මේ මහත්තයා එක ලොකු කරලා යම් මට්ටමකදී ඒක ලබා දෙනවා පාරිභෝගිකයට දැන් එතුමා ඒකෙදි කරන ප්‍රශ්න දෙකකට උත්තර දෙනවා එකක් තමයි සීග්‍රේන් අපේ රටෙන් තුරන් වෙලා යන වන ප්‍රමාණය ඒ කියන්නේ දැන් 2010 වසර වෙනකොට හෙක්ටයාර මිලියන 1.8 තිබුණේ ලංකාවේ වන ප්‍රමාණය මේ 2010 වසර දැන් මේ 2018 වෙලා ඔව් මේක සීග්‍රේ මේ වෙනකොට පහළ ගිහින් තියෙනවා හරියට 20ට අඩුයි කියලා තමයි ඔව් ඒ දවස්වල 128.8ක් තිබිලා තියෙනවා 2010 දී දැන් 20ට අඩු වෙලා තියෙනවා දැන් මේ වගේ ව්‍යාපෘති වලින් අර රොමානි මහත්මයා කිව්වා වගේ සෑම ලීසින් එකකම ගස් 50ක් වවනවා නම් පරිසරයටත් ලොකු බලපෑමක් ඇති වෙනවා පරිසරයට හොඳයි කාබන් ෆුට්ප්‍රින්ට් කියන එක අඩු වෙලා යනවා ඔව් රයිට් අනෙක් පැත්තෙන් මේ මිනිස්සයාට රැකියාවක් තියෙනවා තිරසාර ආදායමක් හම්බ වෙනවා දැන් මොකද සහ මේ මහත්මයා තවත් අයට රැකියාවක් ලබා දෙනවා උත්පාදනය කරනවා මේ මහත්තයා බලලා ඒක අනුගමනය කරන්න දැන් මේ මහත්තයාටම බෑ මුළු ලංකාවේම ගස් අවශ්‍යතාවය දෙන්න ඔව් ඒ වගේ විවිධ ප්‍රදේශවල විවිධ දිස්ත්‍රික්කවල ඔයට සාපේක්ෂව සමහරවිට ඔයිට වඩා විශාල වශයෙන් ඔයිට වඩා වැඩගත් විදිහට ඔක වෙන්න පුළුවන් ඔව් මම මෙතුමාගේ මේ ක්‍රියාවලිය හොඳ නැහැ කියන එකක් නෙවෙයි ඊට වඩා සංවර්ධිත ආකාරයකින් වෙන්න පුළුවන්. එතකොට ඒක එක පැත්තක්. එතකොට විරකියාව නැති වෙනවා පරිසරයට හොඳයි. තව දෙයක් තමයි ඕකේ. දැන් හුඟක් වෙලාවට අපි දකින දෙයක් තමයි ග්‍රාමීය පරිසරයේදී කාන්තාව හුඟක් වෙලාවට ආයෝජනයක් ආදායමක් නැතුව නිවසට වෙලා ඉන්නවා. ඔව්. ඒ වගේ අයට මේ වගේ දෙයකට යොමු වුණොත් බොහෝ පහසුවෙන් අමතර ආදායමක් ලබා ගන්න පුළුවන්. ඔව්. මම හිතන්නේ අශ්වින් මහත්මයා ඉතා වැදගත් දෙයක් කිව්වා. මම ඒක මේ වෙලාවේ හයිලයිට් කරන්න ඕන.
ඒ තමයි මේ ඔබතුමා කිව්වා මේක බලලා තවත් අය මේ විදිහට පටන් ගනී කියලා. අන්නේ ගොඩක් අය අපෙන් අහපු ප්‍රශ්නයක් තමයි දැන් අපි මේ අදහස අරගෙන ආවම ඇත්පවුරට මේ ලක්ෂ සංඛ්‍යාත ප්‍රේක්ෂකයන් මේක ඉදිරිපත් කරාම කවුරු හරි කොපි කරොත් කවුරු හරි මේක කරොත් මගේ පිළිතුර තමයි අපි කිව්වේ නේද චන්දුනාත්. ඉතින් හොඳයිනේ අපිට ඕන කොහොම හරි මේ සමාජ ප්‍රශ්න විසඳන්නනේ. මොකද එක්කෙනෙක්ට මේ ප්‍රශ්නේ තනියම විසඳන්න බෑ. ඒක නිසා ඔබට එහෙම අදහසක් තියෙනවා නම් ඔබ අනිවාර්යයෙන්ම ඇත්පවුරට පැමිණිය යුතුයි. ඒක ගැන අපි තව ටිකකින් කියන්නම්. ඊට කලින් තව සමාජ ව්‍යවසායකයෙක් ඇවිල්ලා ඇත්පවුරට ඔහුගේ සමාජ ව්‍යාපාරයේ ඉදිරිපත් කරපු හැටි අපි බලලයි. ප්‍රසාද් දිසානායක කැලණිය බලාපොරොත්තු වෙන ගැටලුව තමයි අධ්‍යාපනය සඳහා නිසි පරිදි e-learning තාක්ෂණය යොදා නොගැනීම. කතාව පරිගණකයක් හෝ කම්පියුටරයක් කියන ටූල් එකක් විතරයි. ඒකෙන් ඇත්තටම ලොකු ප්‍රයෝජනයක් ගන්න එකට අවශ්‍ය කරන කන්ටෙන්ට්ස් තියෙන්න ඕනේ. මම තෝරගත්තේ 5 වසර ශිෂ්‍යත්වය සඳහා සූදානම් වන දරුවන් සඳහා වන පරිසර පාඩම් මාලාව, ක්‍රියාකාරකම් මත පදනම් වුණු gamification, micro learning වගේ concepts include කරලා ජාත්‍යන්තර මට්ටම හා තරඟ කරන්න පුළුවන් ආකාරයට පරිගණක software එකක් ක්‍රියා මට නිර්මාණය කිරීමට හැකියාව ලැබුණා. අපි කැමැති ඔබට යෝජනාවක් කරන්න. අපි දැනට ලක්ෂ 10ක් ඔබ වෙනුවෙන් ආයෝජනය කරන්න කැමැති. හරි. ඒ අර කියපු 120 ප්‍රතිශතයට. තමයි කංගයි. ඔබල සුබපත් වෙනවා. ප්‍රසාද් දිසානායක ලැබූ ආයෝජන මුදල රුපියල් ලක්ෂ 10යි. තමන්ගේ පෞද්ගලික ධනය අපේ රටේ සමාජ ව්‍යවසායකයන්ගේ ආයෝජනය කරන මේ ඇත්තු ඒ ප්‍රසාද්ගේ ව්‍යාපාරය බලන්න ගිය ගමන දැන් බලමු. විසඳන ඩිජිටල් තාක්ෂණය භාවිතා කරන නිර්මාණයක් නිෂ්පාදනයක් නිර්මාල්ද සිල්වා මහත්මයා ආයෝජකෙක් සමාජ ව්‍යවසායකයෙක් විශේෂයෙන්ම සමාජ ආයෝජකයෙක් සමාජ ව්‍යවසායකයෙක්ගේ ආයෝජනය කරන්නේ ත දීර්ඝ කාලීන දැක්මක් ඇතුව අන්න ඒ ගැනත් පොඩ්ඩක් කියන ගමන් මේ ආයෝජනයේ තියෙන වැදගත්කම අපිට පැහැදිලි කරන්න. ඔව් මං හිතන්නේ දීර්ඝකාලීන බලපෑම අපි බලන්නේ ව්‍යාපාරයක් හැටියටම විතරක් නෙමෙයි රන්ද. මං හිතන්නේ අපි බලන්නේ ක්‍රමක්‍රමයෙන් ඒ සමාජයේ තියෙන ප්‍රශ්නේ විසඳගන්නේ කොහොමද? ඒක තිරසාර විසඳුමක් වෙන්නේ කොහොමද කියන එකත් ඒක අනිත් අයට උපරිම ප්‍රයෝජනේ ලබා ගන්න පුළුවන් හැකියාවක් තමයි අපි ගොඩක් වෙලාවට බලන්නේ. මොකද එහෙම නැත්තම් ඒක හුදෙක් හොඳ අදහසක් වෙනවා පමණයි. ඔව්. ඉතින් අපි ආයෝජකයරියට අපි ගොඩක් වෙලාට බලන්නේ පියවරෙන් පියවර මේ සමාජයේ ව්‍යවසායකයන්ව කොහොමද අපි වෙළඳපොළ ජයග්‍රහණය කිරීමටත් ප්‍රශ්න වලට විසඳුම් ලබා ගැනීමටත් එම ව්‍යාපාරයේ අද තියෙන තත්ත්වෙ ඉහළ මට්ටමකට
ගෙනියන්නේ කොහොමද කියන එකත් තමයි අපි ගොඩක් කලාවට සාකච්ඡා කරන්නේ. ඔව්. දැන් සමාජලාට මෙතන ප්‍රේක්ෂකයෝ හිතනවා ඇති මේක උදේක ආයෝජනයක් කරලා අපි විසිට් එකක් කරලා ඒ වැඩේ ඉවරයි කියලා. මම මේකට සරල උදාහරණයක් දෙන්නම් දැන් අපි සමහර සමාජ ව්‍යවසායකයන්ට ඒගොල්ලන්ට අවශ්‍ය අද වෙබ්සයිට් එකක් හදන්න ඕනේ කියලා කියමුකෝ. ඉතින් සමාජලාට ඒ සමාජ ව්‍යවසායකයන් අර ඒක කලමනාකාරීත්වය වැඩිය දන්නේ නැති හින්දා තියෙන අදහස් ඔක්කොම වෙබ්සයිට් එකකට දාගන්න හදනවා. එතකොට අපි ඒගොල්ලන්ට එක්ක සාකච්ඡා කරලා ඒගොල්ලන්ට කියන්න ඕනේ මුලින්ම වෙබ්සයිට් එකෙන් වෙන්න ඕනේ මොකද්ද? ඒකේ ආකර්ෂණය කොහොමද අපි ලබා ගන්නෙ? ඒක කොහොමද හොඳ ටූල් එකක් වෙන්නේ කියලා බාණ්ඩයෝ සේවාව විකුණගන්න. ඉතින් ඒක තමයි අපි ගොඩක් කලාට ඒගොල්ලන්ට විස්තර කරලා දෙන්න හදන්නේ. ඉතින් මම හිතන්නේ මේ මේ අදහසේ අධ්‍යාපනයේ ඩිජිටල් ක්‍රමය කරන්නේ හරහා ගෙනියන එකේ ලොකු අවශ්‍යතාවයක් තියෙනවා. මොකද අද අපේ අපි දන්න අපේ තියෙන්නේ හරි සම්ප්‍රදායික පාරම්පරික අධ්‍යාපන ක්‍රමයක් අද ලංකාවේ. මම හිතන්නේ ඒක අපිට ඉදිරියට ගෙනියන්න ටිකක් මේ ඉදිරියට වෙලද සම්පත්මදි. ඉතින් මම හිතන්නේ අද තාක්ෂණයේ හැමෝගේ මතේ දිනනවාද? මම හිතන්නේ ශ්‍රී ලංකාව මේ දකුණු ආසියාවේ වැඩියෙන්ම ඉන්ටර්නෙට් යූසර්ස්ලා ඉන්න රටක් හැටියට පත් වෙලා තියෙනවා. අපි හැමෝටම ජංගම දුරකථනයක් තියෙනවා ලංකාවේ. ඉතින් මම හිතන්නේ මේ සහෝදරයා මම සහෝදරයා කියලා කියන්නේ මොකද ඒ සමාජීය ප්‍රශ්නේ අතට අරගෙන ව්‍යාපාරයක් හැටියට කරන්න පුදුම උනන්දුවක් ඒ පුද්ගලයාට තියෙනවා. මම හිතන්නේ අන්න ඒකයි අපිට අවශ්‍යලා තියෙන්නේ. සමාජ ආයෝජකයන් හැටියට අපි ගොඩක් කරාට ගෞරව කරන්නත් ඕනේ, ස්තුතිවන්ත වෙන්නත් ඕනේ. ඒ වගේ අදහස් අරගෙන ඉස්සරහට එන එක ගැන. ඒ වගේ තමයි හොයන්නේ අපි. අන්න එතනයි මම හිතන්නේ අපේ ඉස්සරහ තියෙන්නේ, අපේ දැක්ම තියෙන්නේ රටක් හැටියට ඉදිරියට යන්න. ඒ වගේ මම කැමති දැන් ඉතින් ඒක සමාජ ප්‍රශ්නයක්, පැහැදිලි සමාජ ප්‍රශ්නයක්. මම කැමති තව පැත්තක් මේකේ තියෙන පාරිසරික ප්‍රශ්න විසඳීම සම්බන්ධයෙන් උත් රොමානි මහත්මයා සහ ලයන්ස් ෆිනෑන්ස් ආයතනයේ බොහෝ විට අපි දැක්ක මේ ඇත්පෞරේ පරිසර ප්‍රශ්නවල විසඳන සමාජ ව්‍යවසායකයන්ට පොඩ්ඩක් වැඩි කැමැත්තක් ඇල්මක් දැක්වුවා. ගිය සතියේ අපි පෙන්නුවා මේ අනෝ මගේ ජල ප්‍රශ්නේ විසඳන සමාජ ව්‍යාපාරය. මම සඳහන් කරා ඔබතුමා වෙනුවට අර වෝටර් ප්‍රනර්ස්ලා හදන සංකල්පය. වචනයක් කියන්නකෝ ඇයි ඒ ගැන ඔබතුමාලගේ තියෙන විශේෂත්වය? එරන්ද මං හිතන්නේ මේ බිස්නස් එකක් හැටියට බැලුවොත් ව්‍යාපාරිකයින් ගොඩක්ම මේ දවස්වල බලන්නේ සල්ලි හොයන්න. ඒක තමයි මූලික පරමාර්ථය ව්‍යාපාරයක. දැන් ලෝකේ මේ සංකල්පය දැන් වෙනස් වෙගෙන යනවා. ඉතින් ලංකාවටත් පරිසරය, සමාජීය ප්‍රතිලාභ, පරිසරික ප්‍රතිලාභ ඉතාමත් අත්‍යවශ්‍යයි. ලංකාවත් බලන්න ඕනේ, ලංකාවේ ව්‍යාපාරිකයොත් බලන්න ඕනේ මේ වෙනස ලංකාවට ගේන්න. ඉතින් මේකෙන් අපිට මේක වැටහිලා තියෙනවා. අපි ඉතින් ඒ ගමන යන්න ගොඩක් කැමති. අපි ඉල්ලනවා අනිත් ව්‍යාපාරිකයන්ගුත් මේ වගේ ගමනකට පෙළඹෙන්න කියලා. මොකද රට දියුණු වෙන්න ලොකු මං හිතන්නේ අවස්ථාවක් අපිට දැන් තියෙනවා. සස්ටේනබල් ඩෙවලොප්මන්ට් කියන වචන දෙකම මත පදනම් වෙච්ච සංවර්ධනය. ඒක ඉතාමත් අත්‍යවශ්‍යයි. බොහොම හොඳයි. එහෙනම් මං හිතන්නේ දැන් ඔබට පැහැදිලි අපි හොයන සමාජ ව්‍යවසායකයෝ කවුද කියලා. දැන් මේ ඇත්පෞර පළවෙනි ක්‍රියාන්විතය තමයි අවසන් වුණේ. දෙවෙනි ක්‍රියාන්විතය අපි දැන් පටන් ගන්න තියෙන්නේ. ඔන්න දැන් ඔබ පුල පුලා බලා සිටියා නම් ඇත්පෞරට එන්න මේක තමයි ඔබේ අවස්ථාව. දැන්ම අයදුම් කරන්න ඒ සඳහා අවශ්‍ය කරන සියලුම විස්තර ඔබේ රූපවාහිනී තිරේ දැන් මේ වෙලාවේ දිස් වෙනවා. මේ සක්සස් ස්ටෝරි එකේ කතා කරන දේවල් හොඳට හිතට ගන්න. ඒ අනුව ඒ අයදුම් පත පුරවලා අප වෙත එවන්න. නුදුරු අනාගතයේදීම ඒ වැඩමුළු වලට සම්බන්ධ කර ගැනීම පිළිබඳව අපි ඔබට දැනුම් දෙන්නම්. ඇත්පෞර සමාජ ව්‍යවසායකයන්ගේ ජයබිම දෙවැනි ක්‍රියාන්විතය ආරම්භ කරන්න දැන් සියල්ලක්ම සූදානම්. එහෙනම් අපි ප්‍රධාන පාලක මැදිරියටත් ගොඩ වෙලා නැවත හමුවෙමු. ඇත්පෞර සක්සස් ස්ටෝරි. ඇත්පෞරේ සක්සස් ස්ටෝරිස් ගොඩාක් තියෙනවා අපිට කියන්න. වෙලාව මදි. ඒක නිසා අපි ඉක්මනට තව සමාජ ව්‍යවසායකෙක් ඇවිල්ලා ඉදිරිපත් කරපු හැටි බලලා ඉමු.
සම්පත් පුෂ්ප කුමාර පොළොන්නරුව මහා පරිමාණයෙන් හෙක්ටයාර් ගණන් තේක වගා කරලා තියෙනවා ඒ වෙන් අපි මේ මුල් ලබා ගන්නවා තේක ගස් කපලා ඉතුරු වෙන මුල් ඒ තේක වගා කරුවන් විසින් පුච්චලා දානවා බොතුමල්ලට අවශ්‍ය කරන ප්‍රමාණ ප්‍රමාණය මෙයා මේ වගේ දේවල් හම්බ වෙනවද මේ මුල් එහෙම දැන් මේක නමුත් මේ රවුමට තියෙනවනේ දේවා ඒවා එතකොට ගස් නෙමෙයිද වෙළඳපළ කොහමද පිටරට මෙහෙ ලංකාවේ ඉඳන් ගත් යාරගෙන හොටල් අරේ මේ ගන්න කට්ටිය ගොඩක් ආසයි මේවට ඒ කට්ටිය ගෙනියනවා ඔබ සූදානම්ද අපේ ආයෝජකයෝ කැමතිනම් නැත්නම් මම කැමතිනම් මේක ලිමිටඩ් ලයිබිලිටි කම්පැනියක් විදිහට ෆෝම් කරන්න කැමති සම්පත් හර්ෂණී මේ සුජිය මහත්තයා කියපු විදිහට ඒ විදිහටමයි අපි දෙන්නත් පිටර දුරින් ඉඳියත් අපිත් හිතුවේ ඒ දේ මොකද ඔබ දෙදෙනාට මේ ගමන තවදුරට යන්න අපේ ආයෝජනය දෙන්න අපේ හදවත් වලින් අපි කැමති නමුත් අපි දන්නේ කොතනදද මේ සම්බන්ධ වෙන්න පුළුවන් තැන මම ඒ විදිහට බලන්න ඕන අපි තුන්දෙනා ඒ විදිහට බලන්න ඕන බලලා ඔබත් සමග සම්බන්ධ වෙන්න අපි ප්‍රතිපත්ති මේ වශයෙන් හදුරක් කැමැත්ත අපි අද එතකොට ඔබ හිස්සත් ඉන්නේ මේ මෙතනින් යන්නේ බලාපොරොත්තුවක් ඇති අපි මේ බලාපොරොත්තුවත් සහිතව ඔබ දෙදෙනාව බලන්න පුළුවන් නරුවට කොහොමද ඇත්තුන්ගේ ඒ පොරොන්දුව ඉෂ්ට කරමින් ඔවුන් මේ බලාපොරොත්තුව ඉෂ්ට කරමින් පොළොන්නරුවට ගිය ගමන දැන් ජ ව්‍යවසායකයාගේ සම්පත්ගේ අරමුණුනේ. නමුත් චන්දුල මහත්මයා අපි හිතපු තරං ඒ ආයෝජනය පැහැදිලි වනේ නැහැ. එතන තිබුණ ගොඩා ප්‍රශ්න විසඳන්න. අපි ප්‍රේක්ෂකයෝ දැනුවත් කරන්න කොහොමද දැන් මේ ආයෝජකයෝ ඒ සම්පත් එක්ක වැඩ කරන්න කියල. ඔව් ඇතරම මුලදී ටිකක් පැහැදිලි කරන වගේම මේ සමාජ සුබලපෑම උදෙසා සමාජය හා පරිසරය සුබලපෑම උදෙසා සමාජ ව්‍යවසායකයාගේ දර්ශනය තියෙන්න ඕන කැපවීම තියෙනවා ඒ වගේම මේ දර්ශනයට හවුල්කාරයක් වෙනවා සමාජ ආයෝජකයා එතකොට මේ සමාජ ආයෝජකයාත් මේ දර්ශනේ පංගුකාරයෙක් හවුල්කාරයෙක් උහුත් දකින්න මේ දර්ශනේ එතන මේ දර්ශනේ ඉදිරියට ගෙන යෑමේදී තමයි මේ සමාජයේ සහ පරිසරයේ සුබල්පෑම ඇති වෙන්නේ එතකොට අපි සම්පත්ගේ දැක්ක දුර්වලතා කීපයක් තිබ්බා අපි ඒ ස්ථානයට ගියා එතනදී අපිට අවශ්‍ය වුණා මොහුගේ මේ කැපවීම ස්ථිරසාර කැපවීම ඔහුගේ සහ ඔහුගේ භාර්යාවගේ ස්ථිරසාර කැපවීමට සමාජ සුබල්පෑමක් ඇති කිරීම මේක පොඩි පේමන්ට් එක කරන බිස්නස් එකක් නෙමෙයි බඩුවක් කාලා අද පාරට ගිහිල්ලා විකුණන එක නෙමෙයි නමුත් ඊට වඩා ඔබට ගිහිල්ලා
සමාජයට සහ පරිසරයට සහ ඔහුගේ ව්‍යාපාර ස්ථිරතාවට බවට ගෙනියන මේ ආජුකෙන් කැපෙනවා යම්කිසි දර්ශනයක් තියෙනවා ඒ දර්ශනේ ආජුකේ පිළිගන්නවා එතනදී ආජුකෙන් කැපීමත් අවශ්‍යයි මේ දර්ශනේ කැපීමත් අවශ්‍යයි ව්‍යවසාය කැපීමත් අවශ්‍යයි එතනදී අපි දැක්කා දුර්වලතා කීපයක් එතනදී අපි කරේ විශේෂයෙන්ම සාකච්ඡා කීපයක් තියලා අපි සම්පත් යොමු කරා යම්කිසි ආයතනයකට මේ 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 මෙවැනි නිර්මාණශීලී සමාජීය සුබලපා මුදසා කරවීමට තවදුරටත් වර්ධනය කිරීමේ ඥානය ලබා ගැනීමට කියන ව්‍යාපාර ඥානය සහ ව්‍යාපාර සහ තාක්ෂණ ඥානය තාක්ෂණය මේක කොහොමද හරියාකාරව මේ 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 මුල් වලින් හරියාකාරව සමාජයට හරියාකාරව මේක කරන්න කොහොමද ඒ වගේම අපිට අවශ්‍ය කරනවා ඔහුගේ භාර්යාවට ඒ අවශ්‍ය කරන කළමනාකාරීත්වය ඒක ගිනුම් තියෙන කළමනාකාරීත්වය आर्थिक समाज सुबह आर्थिक समाज सह व्यवसाय पार इतने अभी हौल बलपैम लागे समाज आयोजन समाज व्यापार दिपत्ति में कपवी मकश दिपत्ति में दर्शन अवश्य दर्शन तहवर कि उद्देश्य अभी दिनाम यमुक यम किसी आयतने आयतने ओंट आवश्यक धनुशलता कुशलता इद्रिपात क्रीम इतने एक विनका अभी आयोजन करें हेतु तम अभी अवश्य मे आयोजने प्रधान सुबलपा अति क्रीम पंखमति निर्माल दिल्वा महात्म यमुन චන්දුල කිව්වේ අර මේ සමාජ ව්‍යවසායකයාගේ තියෙන්න ඕන සාමාන්‍ය ව්‍යාපාරිකින් ඔබට ගිය ඉතා දීර්ඝ කාලීන දැක්මක්. දැන් ඒ දැක්මට යන ගමනේදී අපි කියන්නේ නැහනේ මේ හැම සමාජ ව්‍යවසායකෙක්ම අපි ඉස්සරහට එන හැම සමාජ ව්‍යවසායකෙක්ම 100ට 100ක් හැමදේම සපුරාගෙන එන්න අවශ්‍යතාවයක් නැහනේ නිර්මාණ නේද? ඕනම ව්‍යාපාරයක ගැටලු තිබෙනවා ඕනම ව්‍යාපාරයක ප්‍රශ්න තිබෙනවා. එතනදී ඒ විවෘතභාවයේ විනිවිදභාවයේ සහ ඒ ගැටලු පිළිබඳව ආයෝජකයන්ත් එක්ක සාකච්ඡා කිරීමට තියෙන කැමැත්ත ඒ විශ්වාසය ගොඩනගා ගැනීම ඉතාම වැදගත් නේද? පොඩ්ඩක් අන්න ඒක ගැන කතා කරන්න මේ ප්‍රේක්ෂකයන්ට. මම හිතන්නේ ඔයා කියපු දේ මත බැලුවොත් එමේ රඳ වැදගත්ම වචනේ ඇවිල්ලා විශ්වාසය. මම හිතන්නේ ඕනම සම්බන්ධතාවයක හරිද පාර්ට්නර්ෂිප් එකක විනිවිදභාවයේ විශ්වාසයේ තියෙන්න ඕනේ. දැන් සමාජ ව්‍යවසායකයෙක් සමාජ ආයෝජකයෙක් ගාවට එද්දී අර මං කලින් කිව්වා වගේ අපි බලන්නේ දීර්ඝකාලීන සම්බන්ධතාවයක්. එතකොට එතනදී විවෘතව සමාජ ව්‍යවසායකයාට පුළුවන් වෙන්න ඕනේ ආයෝජකයාට කියන්න මේක තමයි අද මගේ ව්‍යාපාරයේ තියෙන මූලිකම ගැටලු ටික. එතනදී ලැජ්ජ බය වෙන්න හොඳ නැහැ. මොකද ඒක හංගගෙන හිටියොත් එහෙම වෙන්නේ අපිට ඒ අපේ තියෙන ඥානයේ හැකියාවයි අපිට සම්පූර්ණයෙන්ම දෙන්න බැරි වෙනවා අපිට විසඳුමක් දෙන්න බැරි වෙනවා ව්‍යවසායකයට දෙන්න බැරි වෙනවා එතකොට අපි සමාජලාට මේ ව්‍යාපාරේ ඉස්සරහට යනවා වෙනුවට අඩි දෙකක් පිටිපස්සට යන්න පුළුවන් එතකොට මේ පැවැත්ම පිළිබඳව මූලික සංකල්පයේ බිඳවැටෙනවා ඉතින් මම හිතන්නේ අපි විශ්වාසය ගොඩ ගන්න ඕනේ මුලින්ම අන්‍යෝන්‍ය අවබෝධය ඒ වගේම ओपन कम्युनिकेशन व्यूर्त सन्निवेदनयक् तीयन्नम अवश्यम मेतनदि एवगेम मे समाज व्यवसायकयन् लंकावे अपि गोडक् सन्तोष वेन्न ओने रन्द अपि मम हितन्ने मे सक्सेस् स्टोरीस् बलद्दित् पुदुम अदहस् तोगयक् तीयन्ने मे गम्बद जनताव मे सम्पत् कियन अपि सम्पत् मल्लि तरुणया गोडक् पिटिसर बलातक इन्ने पोलोन्नरुवे ඒනවාට එයාගේ කැපවීම තිබ්බ අපිව එතනට ගෙනියන්න මම හිතන්නේ චන්දුලට මතක ඇති ඒ ඒ ගමන යද්දී ඒ හැකියාව තියෙනවා දැන් මමයි උපුල්ලුයි ඇත්තටම එයාගෙන් බාණ්ඩ දෙකක් ගත්තා අපේ ගියා මොකද අපි කොහොමද ආයෝජනය කරන්නේ මුලින්ම මේක ගැන තේරුම් ගන්න නැතුව මොකද මම හිතන්නේ ඒ ප්‍රැක්ටිකලිටි එකත් වැදගත් ප්‍රායෝගිකත්වයත් වැදගත් ඔව් ඒ කියන්නේ මේ ආයෝජකයා මේ ව්‍යාපාරයට කිඳා බසිනවා ව්‍යාපාරේ හැම දෙයක්ම දැනගත යුතුයි. මොකද ඔහුත් මේකේ හවුල්කරුවෙක් වෙනවා. එකට එකතු වෙලා තමයි මේ ගමන යන්නේ. අශ්වින් මහත්මයා. මම හිතන්නේ මේ වෙලාව හොඳයි. ඔව්. ඔබෙන් අහන්න
ඔබ මාධ්‍යවේදියෙක්. ඔබ මෙවැනි වැඩසටහන් ශ්‍රී ලාංකීය වැඩසටහන් සහ අන්තර්ජාතික වැඩසටහන් නිරන්තරයෙන් බලන මේ ආර්ථික විද්‍යාව සහ සමාජ විද්‍යාව ශාස්ත්‍රයේ වැදගත් කෙනෙක්. මේ වැඩසටහනට ස්වාධීන රූපවාහිනී සේවය රූපවාහිනී මාධ්‍යයක් හැටියට මේකට කර ගැහුවා. ඒ වගකීම ඒ ජාතික වගකීමට ඔවුන් උර දුන්නා. මේක අර අපි කියන්නේ මේ ජනප්‍රිය රේටින්ග් පස්සේ යන සම්ප්‍රදායක්නේ අද තියෙන්නේ මේ රූපවාහිනී ශාස්ත්‍රයේ. නමුත් ජනමාධ්‍යයක වගකීම ඒක නෙමෙයි. ජනමාධ්‍යයක වගකීම රටේ මිනිසුන්ට දැනුම ලබා දීම. ඔවුන්ගේ රසඥතාවය වැඩි කරන ගමන් ඔවුන්ගේ බුද්ධිය ඔවුන්ගේ දැනුම වැඩි කිරීම. ඔවුන්ට අලුත් දෙයක් ලබා දීම. ඒ තමයි ජනමාධ්‍යයක අන්න ඒ වගකීමට ස්වාධීන රූපවාහිනී සේවය හැමදාම කැපුණා. මාධ්‍යවේදියෙක් හැටියට ඔබතුමා ඒක කොහොමද දකින්නේ? අපි මෙහෙම හිතමුකෝ අපි අතීතයට ගියොත් 1979 80 වර්ෂවලදී තිබුණු එකම රූපවාහිනී නාලිකාව උනේ ජාතික රූපවාහිනිය පටන් ගන්නට කලින් ITN එක. රට පුරාම ව්‍යාප්තව සේවාව නරඹන්න බැරි වුණා. හැබැයි අපි ඒ දවස්වල ජාතික රූපවාහිනිය සහ ITN යන නාලිකා දෙකෙන්ම දැක්කේ හුඟක් quality programs. දැන් තියෙන මේ විවේචනයක් මේක බොහොම මම හිතනවා ඒක ඒ විදිහට ගණීවි කියලා. අනික් නාලිකාවල යන මේ ඩබ් කරලා ප්‍රකාශයට පත් කරන විදේශ ටෙලිනාට්‍ය නෙවෙයි තිබුණේ. අපි ඒ දැකපු වැඩසටහන වලින් අපි යමක් ඉගෙන ගත්තා. හරයක් තිබ්බා. ඒ කියන්නේ පිට තියෙන ප්‍රශ්නයක් අපි ගෙදෙට්ට ගෙනල්ලා ඒ ගැන වාද කරන්න අවස්ථාවක් ඒ වගේ තිබුණේ නැහැ. ඒ අපි දැකපු වැඩසටහන වල. දැන් තියෙන නාලිකා මම හිතන්නේ දුසිමකට වැඩිය තියෙනවා. විවිධ භාෂා වලින්. මේ නාලිකා හැම එකක් අතරින්ම මම හිතනවා ජාතික නාලිකාවන් දෙකම ITN එකත් ඇතුළුව ජාතික රූපවාහිනියත් ඇතුළුව විශාල කාර්යතාවයක් රට වෙනුවෙන් කරනවා කියන එක. මේක ජාතික මෙහෙවරක්. මොකද හැමෝම රේටින් පස්සේ යනනේ. මගේ රේටින් එක වැඩි කරගන්න ඕනේ කුණු ගොඩක් මම එළියට දානවා. ඒකෙන් වෙන්නේ රටට විශාල හානියක් වෙන්නේ. ඉදිරි પરම්පරාව නෂ්ට කරලා දානවා. මේ මිනිස්සු හිතන්නේ අර they don't think out of the box. ඉතින් ඒ වගේ තැනක් තියෙද්දි මේ වගේ දෙයක් කරන එක අනික මේ ඇත්පවුර වගේ විශේෂ වැඩසටහනකට ඔව් ඒකේ තියෙන අවදානම ජනප්‍රියත්වේ නැති වෙලා ප්‍රතික්ෂේප වුණොත් නාලිකාවට ඇති වෙන බලපෑම ඒ වගේ අවදානම් සියල්ලම අරගෙන තමයි මෙයාලා මේක මේ ඉදිරිපත් කරන්නේ මම හිතනවා ඒක ඉතාම හොඳ වැඩසටහනක් නමුත් අපිට පුළුවන් වුණා මේක ඉතාම ජනප්‍රිය වැඩසටහනක් බවට පත් කරන්න මම හිතන්නේ ඒකට හේතුව චන්දුල අපේ තිබුණ සද්භාවය නේද මේ ආයතන සියල්ලෙගෙම කැපවීම ශ්‍රී ලංකා ආයතනය ලීන් ආයතනය මේ ඇත්තු ලෑන්ඩ් ෆිනෑන්ස් මේ ප්‍රමුඛ වැඩසටහනක් අද ප්‍රමුඛම වැඩසටහනක් වෙලා තියෙනවා ඉතින් ඒ කියන්නේ මිනිසුන්ට අවශ්‍යයි මේ වගේ දේවල් ඉතින් මිනිසු මේක වැළඳ ගත්තා අනිකේකට අතුරු දෙයක් එකතු කරන්න ඔව් අනික මේ ඇත්තු මේ වෙලාවේ දරන අවදානම ගන්න අවදානම අපි අමතක නොකළ යුතු දෙයක් මේ ඉල්ලන 100ට යම් ප්‍රමාණයක ඒකෙන් එයාලගේ ආයෝජනයට මම හිතනවා ඒක ප්‍රමාණවත් වෙන්නේ නැති වෙයි කියලා. ඇත්තටම මේ ගණිතයේ පැත්තෙන් බැලුවොත් එහෙම ගන්න අවදානම හුඟක් වැඩි. අනිවාර්යයෙන්ම. මේ වැඩසටහන් ෆේලියර් එකක් වුණොත් අනිවාර්යයෙන්ම. මම හිතන්නේ ඇත්තු කියන්නේ මේ වැඩසටහනේ තාම වැදගත් කොටසක්. ඇත්තු සහ සමාජ ව්‍යවසායක අපි කියන්නේ ඇත්තු සහ අලි පැටවු කියලා. ඉතින් මේ දෙගොල්ලොම වැදගත් මේ වැඩසටහන සඳහා. එහෙනම් මම හිතන්නේ අද ගොඩාක් දේවල් අපි කතා කරා. ඇත්පවුර සමාජ ව්‍යවසායකයන්ගේ ජයබිමේ සක්සස් ස්ටෝරි ප්‍රගතියේ කතාව ගැන. මේ ඇත්තුන්ටත් අශ්වින් මහත්මයාටත් දැන් ඇතෙක් තමයි ඉතින් අශ්වින් මහත්මයාත් ස්තුතිවන්ත වෙන ගමන් අද දවසේ ඇත්පවුර සක්සස් ස්ටෝරි එකෙන් සමුගන්නයි සූදානම්. මම එරන්ද ගිනිගේ ඔබේ හිතවත් සමාජ ව්‍යවසායකයා. එහෙනම් ලබන ඉරිදාත් රාත්‍රී 9ට තවත් ප්‍රගතියේ කතාත් එක්ක හමු වෙමු. ඔබට සුබ රාත්‍රියක්.